techlk, the technological development in Sri Lanka. Hello guys, අද මම ඔයාලට ගෙන තියෙන්නේ lightroom preset 28ක්. අපි යමු වීඩියෝ එකට. මුලින්ම මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා link එක. ඒකෙන් ගිහින් preset කියලා file එකක් තියෙනවා. ඒක download කරලා extract කරගන්න. මම මෙහෙම extract කරගන්නවා මේක. ඊට පස්සේ මෙහෙම extract වුණාට පස්සේ මෙතන preset ටික මෙහෙම පෙන්නනවා. අපි දැන් යන් අපේ lightroom map එකට. මම මෙහෙම lightroom app එක open කරගන්නවා. නැත්නම් ඔයාලට preset ලේසියෙන්ම ගන්න පුළුවන් LR preset zone කියලා app එකෙන් ඒක download කරගෙන ඔයාලට පුළුවන් preset download කරගන්න. එහෙම නැත්නම් මේ 28ත් ඔයාලට use කරන්න පුළුවන්. මේ උඩම තියෙන LR preset and filters කියන app එක තමයි ගන්න ඕන ඔයාලා. මම මෙහෙම දැන් lightroom app එකට යනවා. ඊට පස්සේ මෙතන යට තියෙන plus mark එක උඩ ක්ලික් කරගන්න ඕන අපි. මෙතන යට තියෙන gallery plus mark එක අපි ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මේ තියෙන මං ඔයාලට දාපු link එකේ තියෙන preset 28ක් තියෙනවා. 28ම මේකට add කරගන්න. ඊට පස්සේ අපි මේ වගේ එක preset එකකට ගිහින් බලමු. ඊට පස්සේ මෙතන දකුණු පැත්තේ අයිනේ dot තුනක් තියෙන එක අපි ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ මෙතන ටික වෙලාවක් බලන් ඉඳි මෙතන create preset කියලා එකක් තියෙන එක අපි ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ මෙතන preset එකට නමක් දාගන්න ඕන අපි. මම මෙතන preset එකට නමක් දාගන්නවා. ඔක කැමති නමක් දාගන්න ඔයාලා. ඊට පස්සේ මෙතන උඩ තියෙන හරිය අපි ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ මේ වගේ අනිත් 28ත් මෙහෙම preset එක හදා ගන්න ඕන. ඊට පස්සේ ඔයාලා කැමති පින්තූරයක් එකට ඇඩ් කරලා අපි බලමු මේක preset එකක් දාගන්න. ඉතින් මෙතන යට තියෙන preset කියලා බටන් එක ඒක ක්ලික් කරලා user preset කියන එකට යන්න ඕන. මේ මම ඇඩ් කරගත්තු preset ටික. ඉතින් ඔයාලට කැමති එකක් මෙහෙම ක්ලික් කරලා preset එක හදා ගන්න පුළුවන්. ඔයාලට ලේසියෙන්ම කිසිම edit එකක් නැතුව මෙහෙම preset ලස්සනට හදා ගන්න පුළුවන්. මම මේ වගේ preset එකකට මේක add කරලා මෙතන light ටික එම චුට්ටක් එම අඩු කරලා ඔයාලට හදා ගන්න පුළුවන් ලස්සනට. ඊට පස්සේ මෙතන lens correction එහෙම ටිකක් අපි මේක හදාගෙන මෙතන share button එකට ගිහින් අපිට ෆොටෝ එක export කරගන්න පුළුවන්. මෙතන save to device click කරාම ෆොටෝ එක save වෙනවා. අදට අපේ වීඩියෝ එක ඉවරයි. බලපු හැමෝටම ගොඩක් thank you. වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න share කරන්න, subscribe කරන්න, like කරන්න.